ඔබ යමකුට ඇත්තටම ආදරය කරන්නේ නම් ඔහුගේ අතීතය පිළිගෙන එයා අත්හැර දමන්න. දෙනෙත් ස්කීම් එකේ කොල්ල කෙල්ල ටික උදේ ඉඳලා දෙනෙත්ට උපන් දිනේට සුබ පතනවා. හවස් වෙලා ගෙවල් පැත්තේ ඉන්න ඕන නුවන්ගේ පොඩියට ඉන්දියාපයක් කාලේ යන්න. කවුද බං පොඩියට ඉන්දියාප කන්නේ? 60-70ක් කන්න අපි එනවා. නුවන්ගේ කියනවා එහෙමයි කෙල්ලොත්. දෙනෙත් හැමෝටම හවස පාටියට ආරාධනා කරනවා. උපන් දිනේට එන මේ පාටි වලට කොල්ල කෙල්ලු ටික හරි ආසයි. ඒක ගොඩක් මිහිරි මොහොතක්. උඹව දැක්කෙත් නෑ. මොකද උනේ උඹේ අර බාරගත්ත චැලෙන්ජ් එකට? කෙල්ල තාම පොරනේ. නුවන්ගේ අහනවා. දෙනෙත් හිනා වෙනවා. හවස් වෙලා එන්නකො නුවන්ගේ අක්කේ. උඹ නිකන් චාටරයක් කෑවා. නුවන්ගේ කියනවා අද උපන් දිනේට විශ් කරන්න කතා කරන හැමෝම අහන්නේ බාරගත චැලෙන්ජ් එක ගැනයි. දෙනෙත් ඒක බලාපොරොත්තු වුණ දෙයක්. අනිත් දවසේ දෙනෙත් මල්ලි කෙල්ලෝ සම්බන්ධ චැලෙන්ජ් ඇක්සෙප්ට් කරන්න එපා. උඹට බෑ ඒකේ ගෑස් පස්සන්න. නදීෂා කියන්නේ කොල්ලට උපදෙසක් දෙනවා වගේ. අක්කා ඉන්නකෝ හවස. බලපන් අද ස්කීම් එකේම කොල්ලෝ කෙල්ලෝ ටික උඹට විශ් කරනවා. ඒත් මේකේ ස්කීම් එකේ තියන්න වටින්නේ නැහැ. ඇයි එච්චරම ඔළුව? දෙනෙත් නියඩව ඉන්නවා. අක්කා හවස වේලාසන එන්න අක්කේ. ඕකේ. දෙනෙත් තනියම සිනාසෙනවා. ඔයාව දැක්කම කොල්ලෝ කෙල්ලෝ ටික මොනවා කියයිද කියලයි මට හිතාගන්න බැරි. මුළු ස්කීම් එකටම හොරෙන් අපි ලස්සන කතාවක් ලියාගෙන යනවා කියලයි මට හිතෙන්නේ. දෙනෙත් හිතනවා හැම කෙනෙක්ගෙම හාට් එකේ එයාවත් හොයාගත්ත නැති තැන් තියෙන්න පුළුවන්. එයා දන්නේ නැහැ එහෙම පළාතක් හාට් එකේ තියෙනවා කියලා. ඒක හොයාගන්න ඕන දෙයක්. අලුතින් ඉන්වෙන්ට් කරන්න ඕන. හරියට අලුත් රටක් හොයාගන්නා වගේ. ඒක හොයාගත්තට පස්සේ තමා ඒ රටට නමක් දාන්නේ. ඔයත් දේවෝ මගේ හාට් එකේ මමවත් දන්නේ නැති පළාතක් තියෙනවා කියලා හොයලා දුන්න කෙනෙක්. දැන් තියෙන්නේ මේ අලුතින් හොයාගත්ත රටට නමක් දාන එකයි. ඒක දහසක් මල් පිපෙන පුංචි මීදුමක් ගලන සදාහරිත වේනක් වගේ තැනක්. අපි ඒකට ආදරේ කියලා නමක් දැම්මොත් මේ අලුත් පළාතට ඒකට ඊට වඩා ලස්සන නමක් දාන්න මම දන්නේ නැහැ. දෙනෙත් තනියම සිතනවා. අද වගේ ලස්සන දවසක ජීවන ගමනේ 24 වෙනි සැතපුම් කනුවර සමීප වූ දවසක ජීවිතය ගැන හිතලා ලස්සන තීරණයක් ගන්නයි දෙනෙත් හිතුවේ. මම මගේ වම් පැත්තෙන් මේ ආත්මේ පුරාම තියාගන්නේ ඔයා විතරයි කියලා හිතලා ඉවරයි දේවෝ. එහෙම ඉන්න කැමැතිද කියලා විතරක් හෙට අනිදා දවසක අහනවා. ටික නිස්කලංකේ ඔයාව අල්ලගෙන මේ දුෂ්කර දුබ්බර දුක්ගැහැට පිරුණු ගිරිදුර්ග ජීවන ගමන් මගේ සදාකාලික ජීවන හැවනැල්ල වෙන්න පුළුවන්ද කියලයි ඔයාගෙන් ගෞරවයෙන් අහන්න යන්නේ. ඔයා කැමති වුණොත් එතන ඉඳලා මේ ජීවිතේ කවියක් නෑ කවි මඩුවක්. දෙනෙත් පපුව අල්ලාගෙනම හිතනවා. ජීවිතය ගැන හිතලා ලස්සනම තීරණය ගත්තේ මේ බර්ත්ඩේ එකේදී කියලායි දෙනෙත් හිතන්නේ. හැමදේම වෙනස් වෙන ලෝකේ වෙනස් වෙන එක දෙයක් හරි මේ ජීවිතේ තියෙන්න ඕනේ. මේ මුළු ලෝකයේම එරෙහි වෙලා ආවත් එක්කෙනෙක් සදා කාලයට ළඟ ඉන්නවා කියලා සැනසීමක් කෙනෙක්ට තියෙන්න ඕන. ලෝකෙම පැරදිලා ඇවිත් එයාගේ උකුලේ ඔළුව තියාගෙන සැනසීමෙන් ඉන්න තියෙන්න ඕන. එදාට තමයි හිතෙන්නේ ලෝකෙම පැරදුනත් ජීවිතේ දිනලා කියලා. ජීවිතේට වටින්නේ ඔළු ගෙඩි නෙමෙයි හදවතක්. ඔයාගේ වගේ අහිංසක පිවිතුරු හදවතක්.
දෙනෙත් මොමනනවා. ඔහුගේ පපුුවේ වම් පැත්ත ටිකක් අසාමාන්‍ය ලෙස ගැහෙන්න ගන්නවා. එක සාමාන්‍ය දෙයක් නෙවෙයි. සමහරයට මේ ආදරේ පළවෙනි රෝග ලක්ෂණය වෙන්නට ඇති. කවදද මට මගේ අත දෙන්නේ? ඔහුට අහන්න තියන්නේ එපමණයි. කොහොමත් අදින් පස්සේ බොහෝ දේවල් වෙයි කියලා දෙනෙත් හිතෙනවා. දැන් හෙමේට ජීවිතයට සූදානම් වෙන්න ඕන. අම්මත් ගේම දෙන්නේ ටිකක් අමාරුවෙන්. මම ඉගෙන ගන්න ගත්ත වෙලාව වැඩි කියලා හිතෙනවා. දැන් තව මැරි කරන්නත් ලෑස්තිය. අතේ සතේ නෑ. ඔහුගේ හිතර ජීවන බර ටික ටික දැනෙන්න ගන්නවා. ඕනවට වඩා ආදරය කරන්න ගියාම එහෙමයි. ජීවිතේ එල්ලගෙන යන්න හිතෙන්නේ නෑ. කරේ තියාගෙන යන්නයි හිතෙන්නේ. ඩිග්‍රී ඉවර නොවුනට කමක් නෑ. මේ සතේ ඉඳලා වැඩ කරන්න පටන් ගන්නවා. එක්කෝ ITC ක්ලාස් කරන්න ගන්නවා. නැත්නම් ජොබ් එකක් කරන්න ගන්නවා. මේ ඩිග්‍රියත් එක්ක ක්ලාස් කරන ලැබුණොත් තමයි ගොඩ. දිනෙත් කරන්නේ පරිගණක මෘදුකාංග සම්බන්ධ උපාධියක්. මේ නිසාම ඔහුට තොරතුරු තාක්ෂණ විෂය ගැන හොඳ දැනුමක් තියෙනවා. වාසනාවට කටක් ටිකක් තියෙනවා. ක්ලාස් කරන්න දාගත්තොත් මට ඔයක වැඩිපුර කාලයක් ඉන්න පුළුවන්. නැත්තම් උදේ 7ට ගිහින් රෑ 7ට තමයි දේවෝ එන්න වෙන්නේ. සුදු බෝලේ තනියම දවස පුරාම. තමා හිතනවා දුර වැඩිද කියලා කොල්ලට හිතෙනවා. ඔයා නංගි මොන මොන තීරණවලට ජීවිතේ ඇවිල්ලාද දන්නේ නැහැ. හදිසියොත් එහෙම දෙයක් කිව්වොත් හීන මාලිගාවම බිමටම සමතලා වෙනවා. මං ස්කීම් එක දිගේ අනාඩා දුවනවා. ආදරය කරලා ලස්සනට තිබ්බ පපුවත් ගිනි තියාගෙන ඉන්නයි වෙන්නේ දෙයෝ. ඇගේ ජීවිතේ වෙච්ච සමහර දේවල් නිසා ඇයි ඒ වගේ තීරණයක් නොගෙන ඉන්නත් බැරි නෑ. ඒත් තදබල විශ්වාසයක් තියෙනවා ඔයා හරි ලස්සන්ට ඔය සුදු අත මගේ පැත්තට දායි කියලා. ඒක විශ්වාසයක් මිසක් නියතයක් නෙමේ. අපි ආස කරන දේවල් අපිටම ලැබෙන්න ඕන කියලා ස්වභාව ධර්මයේ නියමයක් නෑ. ආස කරන බොහෝ දේවල් අහිමි වෙන එක තමයි වෙන්නේ. බලමුකෝ අදින් පස්සේ මොනවාම හරි වෙයිනේ. එහෙම බලාගෙන උන්නා කියලා දෙයක් වෙන්නේ නැහැ. පොම්පේ නිකන් අල්ලන් උන්නා කියලා හුලං වදින්නේ නැහැ. පොම්පේ පා ගන්න ඕන. එතකොටයි ටයර් එකට හුලං වදින්නේ. පස්සේ දෙනි තිතනවා. එහෙනම් යාළුවනේ තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන ඉන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.